හායි යාළුවනේ, කොහොමද ඉතින් ඔයාලට? Easy Tamil Sinhala with Nirosha YouTube channel එකත් එක්කලා එකතු වෙන ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමුකෝ. ස්වර අකුරු උයිරෙළුත්තුක්කල් ස්වර අකුරු 12ක් තියෙනවා. ඒ 12න් අපි අකුරු 4ක්ම ඉගෙන ගත්තා කලින් වීඩියෝ වලින්. අපි චුට්ටක් බලමුකෝ ඒ අකුරු ටික. ආනා, ආවන්නා, ඊනා, ඊයන්නා. අද අපි කතා කරන අකුර ඊනා, ඉයන්න. පළවෙනි වචනය ඉලෙයි, ඉලෙයි, කොළය, ඉලෙයි. ඉංජි, ඉංජි, ඉඟුරු, ඉංජි. ඉනිප්පු, ඉනිප්පු, පැණි රස, ඉනිප්පු. ඉරව්, ඉරව්, රාත්‍රිය, ඉරව්, රාත්‍රිය. ඉල්ලම්, ඉල්ලම්, නිවස, ඉල්ලම්. අපි වචන ටික ආයෙත් මතක් කරගමුකෝ. ඉලෙයි, ඉංජි, ඉනිප්පු, ඉරව්, ඉල්ලම්. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හම්බ වෙමු. ලයික් එකක් දාලා අද වීඩියෝ එක ගැන කමෙන්ට් එකකුත් දාලා යන්න. නන්රි, මීන්ඩුම් සන්දිප්පොම්..